දාඩිය දාගෙන බය වෙලා වතුර බීගෙන හදන්න ඕන ගානකොත් නෙමෙයි. මේක හරිම සිම්පල් තියරි පාර්ට් එකක් මෙතන තියෙන්නේ. මේක පුතේ ඔයාට අතැරලා යන්න ගානක් නෙමෙයි. මොකද මේක ඔයාගේ ටීචර්ස් ගයිඩ් එකේ තියෙනවා. මේක මෙහෙම කරද්දි මේ සුළු කිරීම් පොඩි දෙකක් තියෙන්නේ, උත්තර දෙක ගන්න පුළුවන් මේක. හරිද? පැහැදිලි නේද? හරි. පොඩි දෙයක් තියෙන්නේ, මෙහෙම කරද්දි උත්තරේ ගන්න පුළුවන්. මේක බෝඩ් පිරෙන්න හදන්න ඕන ගානකුත් නෙමෙයි. හරිද? මේක බෝඩ් පිරෙන්න හදන්න ඕන ගානකුත් නෙමෙයි. මං බයෝනේ කරේ. එතකොට මං බයෝ, ෆිසික්ස්, කෙමිස්ට්‍රි තමයි ඉගෙනගෙන තියෙන්නේ. මං ටෙක් කරපු කෙනෙක් නෙමෙයි. එතකොට මගේ සබ්ජෙක්ට්ස් තුන ඔය තුනනේ, මේන් සබ්ජෙක්ට්ස් තුන ඔය තුන. මම දැන් ඔයාලට මේක තියරි කොටස කියලා දෙන්නම්. මොකද මේ වගේ ගානක් ආවොත් එහෙම නාන්න එපා. හරිද? ගුරුවරුත් නාන එක ඔයා නාන්න එපා මේ වගේ ගානක් ආවොත්. ඒට මේ අගය, බීට මේ අගය. ඔය දෙක මාරු වෙලා තියෙන උත්තරත් මෙතන තියෙනවද කියලා බලන්න. එහෙම වුණත් එහෙම ගන්න පුළුවන්. බලන්න ඒට තුන ඇවිල්ලා බීට ඍණ දෙක තියෙන උත්තර නැහැනේ. මේ විදිහට තියෙන උත්තර තියෙනවද? ඔව් තියෙනවා. උත්තරේ දෙක.